මේ කාලේ වෙන විට කැමරාව මිනිසුන්ගේ තුන්වෙනි අංශ කියලාම කියන්න පුළුවන්. මොකද මිනිස්සු දකින්න අසමත් වෙන සමහර දේවල් මේ කැමරාව ඇස තුලින් අපිට බලන්න පුළුවන්. මේ විදිහට මාළුවෙක් ජලය ඇතුලේ මොන වගේ දේවල්ද කරන්න කියලා කැමරා ඇසකින් බැලුවොත් මොන වගේද කියලා අපි දැන් බලමු. Monster Mike Fishing කියන YouTube channel එක විසින් අමුතු අත්දැක බැලීමක් කරනවා. ඒ තමයි ගඟක ඉන්න මාළුවෙක් අල්ලලා ඒ මාළුවාගේ පිටේ GoPro කැමරාවක් සවි කරලා මේ මාළුවා කොහෙද යන්නේ මොනවද කරන්න කියලා හොයලා බලනවා. ඉතින් මේ අයට මාළුවාගේ ශරීරයේ සවි කරපු කැමරාවේ දැක ගන්න පුළුවන් උනේ මේ වගේ හරිම පුදුම හිතෙන දසුණක්. මේ වීඩියෝ බලද්දී ජලය ඇතුලේ ලෝකය කොතරම් සුන්දරද කියලා අපිට පුංචි අදහසක් ගන්න පුළුවන්. මේ වගේ ලස්සන පරිසරයක් සුරකින්න එක අපි හැමෝගෙම යුතුයකමක්. ඒ නිසා ජලයට අපවිත්‍ර දේවල් දාන එකෙන් වැළකීලා මේ පරිසරය රැකගන්න අපි උදව් වෙමු. එහෙනම් මේ වගේ අලුත් දේවල් හැමදාම අහන්න අමතක නොකර මේ channel එක subscribe කරන්න.